Chaindrivingschool.com web අඩවියෙහි ලියාපදිංචි වන ආකාරය. පළමුව Chrome browser එක ඕපන් කරන්න. දැන් ඇඩ්‍රස් බාර් එකේ chaindrivingschool.com ලෙස ටයිප් කරන්න. දැන් පහළින් ඇති Register Now button එක ක්ලික් කරන්න. ඉන්පසු මෙහි ඇති Create an Account button එක ක්ලික් කරන්න. දැන් ඔබගේ විස්තර ඇතුළත් කර අපගේ වෙබ් අඩවියේ ගිනුමක් සාදා ගන්න. මෙහි ඇතුළත් කරන ඊමේල් ඇකවුන්ට් එක සහ මුරපදය සටහන් කරගන්න. මෙහි ඔබගේ තොරතුරු ඇතුළත් කිරීමෙන් පසු sign up click කරන්න. Sign up click කිරීමෙන් පසු ඔබ පෙර ඇතුළත් කරන ලද දුරකථන අංකයට එක වරක් පමණක් භාවිතා කළ හැකි OTP කේතයක් කෙටි පණිවිඩයක් ලෙස ලැබෙනු ඇත. එම OTP කේතය Enter OTP ලෙස පැමිණෙන හිස්තැනෙහි ලබා දී ඇති කාලය අවසන් වීමට පෙර ඇතුළත් කරන්න. ඉන්පසු සබ්මිට් ක්ලික් කර OK click කරන්න. දැන් ඔබ පෙර ලබා දුන් ඊමේල් ඇඩ්‍රස් එක සහ මුරපදය ඇතුළත් කර sign in click කරන්න. ඉන්පසු Fill your details ලෙස පැමිණෙන pop-up window එක OK කරන්න. දැන් ඔබගේ පුද්ගලික තොරතුරු ඇතුළත් කර ලියාපදිංචි වන්න. ඔබ සාර්ථකව ලියාපදිංචි වීමෙන් පසු successfully updated ලෙස පැමිණෙන pop-up window එක OK කරන්න. ඔබ සාර්ථකව ලියාපදිංචි වීමෙන් පසු වම් පැත්තේ ඉහළ ඇති ඉරි තුනක සලකුණ ක්ලික් කරන්න. එවිට පැමිණෙන මෙනු බාර් එකේ ඉහළම ඇති ඩෑෂ්බෝඩ් එක ක්ලික් කරන්න. ඉන්පසු ඇග්‍රීමන්ට් පොප්-අප් වින්ඩෝ එකේ I agree ටික් කර සබ්මිට් ක්ලික් කරන්න. සබ්මිට් ක්ලික් කිරීමෙන් පසු සක්සස් පොප්-අප් වින්ඩෝ එක ඕකේ කරන්න. chaindrivingschool.com web අඩවියෙහි පැකේජයක් බයි කරන ආකාරය. ඉතිරි පියවරවල් සඳහා දකුණු පැත්තේ ඉහළම ඇති තිත් සලකුණ ක්ලික් කර ඩෙස්ක්ටොප් සයිට් ඇක්ටිව් කරගන්න. දැන් වම් පැත්තේ ඉහළම ඇති ඉරි තුනක සලකුණ ක්ලික් කර මෙනු බාර් එකේ පැකේජස් ක්ලික් කරන්න. ඉන්පසු ඔබට අවශ්‍ය පැකේජයට යටින් ඇති Get Started click කරන්න. Get Started click කිරීමෙන් පසු ඔබට පේමන්ට් මෙතඩ් දෙකක් යටතේ පැකේජයක් බයි කිරීමට හැකි වේ. එමෙන්ම ඔබට ඉන්ස්ටෝල්මන්ට් ලෙසද පැකේජයක් බයි කිරීමට හැකි වේ. 1. බැංකු තැන්පතු එහෙමත් නැත්නම් ඩිරෙක්ට් බැංක්. 2. මාර්ගගත ගෙවීම් එහෙමත් නැත්නම් ඔන්ලයින් පේමන්ට්. මෙහිදී ඔබට පහසු ක්‍රමයක් යටතේ මුදල් බැර කළ හැකි වේ. මුදල් බැර කිරීමෙන් පසු නිවැරදිව රිසිට් පත අප්ලෝඩ් කරන්න. රිසිට් පත නිවැරදිව අප්ලෝඩ් කිරීමෙන් පසු අප විසින් එය ඇප්‍රූව් කළ පසු ඔබට ඩෑෂ්බෝඩ් එකෙහි නොටිෆිකේෂන් යටතේ ඕඩර් පේමන්ට් ඇප්‍රූව්ඩ් ලෙස නොටිෆිකේෂන් එකක් මගින් දැනුම් දෙනු ලබයි. ඕඩර් පේමන්ට් ඇප්‍රූව්ඩ් ලෙස නොටිෆිකේෂන් ලැබුණු පසු ඩෑෂ්බෝඩ් එකෙහි ඇති ඔබ බයි කළ පැකේජය ක්ලික් කරන්න. දැන් එන පොප් අප් වින්ඩෝ එකේ ක්ලාස් ක්ලික් කරන්න. දැන් පෙර ඇක්ටිව් කළ ඩෙස්ක්ටොප් සයිට් ඔප්ෂන් එක ඩිසේබල් කරන්න. එය ඔබට වඩා පහසු වේ. දැන් කහ පාටින් පැකේජයේ විස්තර ඔබට බලාගත හැක. දැන් මෙම කහ පැහැති තීරුවේ දකුණු පැත්තේ උඩ ඇති ඉරි සලකුණ ක්ලික් කරන්න. එවිට දැන් ඔබට පෙර බයි කළ පැකේජයේ ඔබ ගෙවූ මුදල් සහ ගෙවීමට ඉතිරිව ඇති මුදල් පිළිබඳව විස්තර දැකගත හැක. ඊට මදක් පහළට වන්නට ඇති මෙම රෝස පැහැති කොටුවේ ඇති ලින්ක් එක හරහා අපගේ WhatsApp group එකට ජොයින් විය හැක. ඉන්පසු මෙහි යට ඇති ඉන්ස්ටෝල්මන්ට් ක්ලික් කරන්න. එවිට ඔබට ඉන්ස්ටෝල්මන්ට් යටතේ ඇති ලෙසන්ස් දැකගත හැක. දැන් එම ලෙසන්ස් එකක් මත ක්ලික් කරන්න. ඉන්පසු ඔබට OTP කේතයක් ලැබේ. එම කේතය ඔබට ලැබෙන හිස්තැනෙහි සඳහන් කරන්න. එවිට ඔබට පැකේජයට අදාළ ලෙසන්ස් වීඩියෝස් නැරඹීමට හැක. chaindrivingschool.com web අඩවියෙහි රථ වාහන පුහුණු වීම සඳහා දිනයක් වෙන් කරන ආකාරය. මුලින්ම වම් පැත්තේ ඉහළ ඇති ඉරි තුනක සලකුණ ක්ලික් කර මෙනු බාර් එකේ බුකින් ක්ලික් කරන්න. ඉන්පසු දිනය මත ක්ලික් කරන්න. එවිට සිලෙක්ට් කෝස් යටතේ ඔබ බයි කළ කෝස් එක තෝරන්න. ඉන්පසු සිලෙක්ට් වෙහිකල් යටතේ ඔබට අවශ්‍ය වාහනය තෝරන්න. ඉන්පසු සිලෙක්ට් ටයිම් යටතේ ඔබට පුහුණු වීම ආරම්භ කළ යුතු වේලාව සහ අවසන් කළ යුතු වේලාව තෝරන්න. මෙහි කොළ පැහැයෙන් available ද රතු පැහැයෙන් not. Available ද දැකගත හැක. ඉන්පසු බුක් ක්ලික් කරන්න. ඉන්පසු සක්සස් පොප්-අප් වින්ඩෝ එක ඕකේ කළ පසු බුකින් ඩීටේල්ස් පෙන්ඩිං ලෙස කෙටි පණිවිඩයක් ලැබේ. ඉන්පසු අප විසින් බුකින් ඇප්රූව් කළ පසු බුකින් ඇප්රූව්ඩ් ලෙස කෙටි පණිවිඩයක් ලැබේ. chanedrivingschool.com web අඩවිය මගින් වෛද්‍ය සහතිකයක් ලබා ගැනීමට දිනයක් වෙන් කරන ආකාරය. chanedrivingschool.com web අඩවියේ දකුණු පැත්තේ උඩ ඇති ඉරි සලකුණ ක්ලික් කරන්න. ඉන්පසු එන මෙනු එකේ ඩොකියුමන්ට්ස් ක්ලික් කරන්න. ඉන්පසු වෙබ් අඩවියේ මදක් පහළට වන්නට ඇති රතු පාට කොටුවෙන් පෙන්වන ලින්ක් එක ක්ලික් කිරීමෙන් පසු පැමිණෙන වෙබ් අඩවිය භාවිතා කර ඊ-චැනලින් හරහා ඔබට දිනයක් වෙන් කරගත හැක. මෙහි බ්‍රාන්ච් නේම් එක සහ දිනයක් තෝරා ගැනීමෙන් පසු සර්ච් ක්ලික් කරන්න. සර්ච් ක්ලික් කිරීමෙන් පසු වෙබ් අඩවියේ මදක් පහළ ඔබ තෝරාගත් දිනයට අදාළව ඇක්ටිව් අපොයින්ට්මන්ට්ස් ඇති වේලාවන් සහ මිල ගණන් දැකගත හැකිය. දැන් ඔබට හැකි වේලාවක් සහිත ඇක්ටිව් අපොයින්ට්මන්ට්ස් එක තෝරාගෙන අවේලබල් ක්ලික් කරන්න. දැන් ඔබගේ නම, ඊමේල් එක, දුරකථන අංකය, ජාතික හැඳුනුම්පත් අංකය, වාහන ටයිප් එක, නැෂනලිටි වැනි දත්ත ඇතුළත් කර මුදල් ගෙවීම සඳහා පේ ක්ලික් කරන්න. මුදල් ගෙවීමෙන් ඔබට සාර්ථකව දිනය වෙන් කරවා ගත හැක..